අද තයිබුවන් කියල පිළිගන්න ඔයාල හැමෝම TEC MASTER YouTube channel එකට ඒ වගේම ලබන්න වූ නවවසර සුබම සුබ නවවසරක් වේවා කියලා ප්‍රාර්ථනාත් කරනවත් එක්කම අපි යමු වීඩියෝ එකට. ඉතින් මම අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔයා ගේමින් සයිඩ් එකට බර එක්කෙන්න. හිතමු ඔයා PUBG Free Fire වගේ ගේමින් සෙල්ලම් කරනවා නම් ඉතින් ඔයාට පුළුවන් ඔයාගේ ක්ලෑන් එකට ඔයාටම කියලා ලෝගෝ එකක් හදාගන්න ඔයාගේම ෆෝන් එකකින් ඉතාම පහසුවෙන්. ඉතින් අද කියලා දෙන්න හදන්නේ කොහොමද මේ වගේ ලෝගෝ එකක් ඉක්මනින්ම ඔයාගේ ෆෝන් එකෙන්ම හදාගන්න කියලා. අපි වෙනද වගේම පික්සා ටැප් එක ඕපන් කරගන්නවා. පික්සා ටැප් එක ඕපන් කරගත්තට පස්සේ ඔහොම පහළට යද්දී පික් කැන්වස් කියලා එකක් තියෙනවා. අන්න ඒකට ගිහිල්ලා අපි කැන්වස් ෂීට් එකක් තෝරගන්න ඕනේ. ඉතින් මේක ලෝගෝ එකක් හින්දා සාමාන්‍යයෙන් ඔන්න ඔය වගේ කැන්වස් ෂීට් එකක් තෝරගත්තොත් හොඳයි. 1024 වැඩි කිරීම 1024 මොකද සමමිතික නිකන් සමචතුරස්‍රයක් වගේ එකක් තමයි එතකොට එන්නේ. ඉතින් ඒක එහෙම තෝරගත්තට පස්සේ අපි ඒක එඩිට් ඉමේජ් කියන එක දීලා එඩිට් කරගන්න යනවා. ඊට පස්සේ ඔයාලට පේනවා යට ස්ටිකර්ස් කියලා එකක් තියෙනවා. අන්න ඔය ස්ටිකර් කියන එකේ තමයි ඔයාට ඕන ඕනිම ලෝගෝ එකක් තියෙන්නේ. ඉතින් ඔයා ඒකේ සර්ච් බාර් එකේ ඔයාට ඕන ලෝගෝ එක ගැහුවොත් එහෙම අනිවාර්යෙන් තියෙන ලෝගෝ ටික ඔක්කොම පෙන්නනවා. මෙන්න මේ විදිහට මම ගහනවා එතන ගේමින් ලෝගෝ කියලා. එතකොට ඔයාට බලා ගන්න පුළුවන් ගේමින්ස් ලෝගෝ ගොඩක් එතන පෙන්නනවා. ඔයාට මෙතනින් කැමති එකක් තෝරගන්න පුළුවන්. ඉතින් මම මෙතන එක ලෝගෝ එකක් තෝරගන්න ඔයාලට පෙන්නන්න. ඔයාලට වෙනම මොකක් හරි ලෝගෝ එකක් ඕන එක්කෝ සිංහයෙක්ගේ බයික් එකක් ඒ වගේ ඕන ඔයාට කැමතිම ලෝගෝ එකක් පොතන ගහලා සර්ච් බාර් එකේ සර්ච් කරපු ගමන් ලෝගෝස් ඔයාට ගන්න පුළුවන්. ඉතින් මෙතනින් පෙනෙන ලෝගෝ වලින් එක ලෝගෝ එකක් මම මෙන්න මේ විදිහට තෝරගන්නවා. ඔයාට පෙන්නන්න කොහොමද මේ වැඩේ කරගන්නේ කියලා. මෙන්න මේ විදිහට මේ ලෝගෝ එක මම තෝරගෙන ඇඩ් කරගන්නවා. ඉතින් ඔයාට දැනටමත් පේනවා ඒකේ මැද අකුරු වගේක් තියෙනවා. දැන් මොකද කරන්නේ? මේ ටික මකා ගන්න වෙනවා. ඉතින් ඔයාලා කල්පනා කරන තී එහෙම ඉතින් මකා ගන්න පුළුවන්. ඉස්සෙල්ලාම try කරන්න මෙන්න මේ system එක. ඔයාට පුළුවන් අර draw කියන option එකකින් ගිහිල්ලා අකුරු වලට පිටිපස්සෙන් තියෙන background එක කළු වගේනේ පේන්නේ. අපිට පුළුවන් කළු පාට අරගෙන මකා ගන්න. ඒත් මකද්දී ඔයාට තේරුම් ගන්න පුළුවන් background එකේ පාට කළු නෙමෙයි නිකන් තද අලු පාටක් වගේ තමයි එතන තියෙන්නේ. ඉතින් කළු පාටෙන් ඇඳත් ඒක වෙනම පේනවා. ඒකින්ද ඒ වැඩේ හරියන්නේ නැහැ. හොඳම දේ ඒ වැඩේ එතනින් අතහැරලා දාන්න. දැන් මොකද කරන්නේ? වැඩි හිතන්න දෙයක් නැහැ. ආපහු බෑක් යන්න. කෙලින්ම බෑක් යන්න. බෑක් ගිහිල්ලා ඉවරලා ඔයාලට පේනවා tools කියලා option එකක් තියෙනවා. ඒකෙන් clone කියන එකට ගියා. clone එකට ගිහින් ඔන්න ඔය විදිහට zoom කරගන්න තියෙන්නේ. zoom කරලා ඉවරලා ඔය නිකන් ඔයාට අර රවුමක් වගේ එකක් පේන්නේ. ඒ රවුම තියාගන්න ඔයාට ඒ රවුම තියන්න තියෙන්නේ ක්ලෝන් කරගන්න ඕන පාට උඩ. ඉතින් ඔයා එතන තියලා පින්සල් ටූල් එකෙන් ඇද්දාම ඔයා ඒ රවුම තියලා තියෙන තැන තියෙන පාට ටික ඒ විදිහටම ඔයා පින්සලෙන් අදින තැන පාට වෙනවා. හොඳින් බලවුවොත් තේරුම් ගන්න පුළුවන් මොකද්ද මේ වැඩේ කියලා. ක්ලෝන් කරගන්න විදිය ගැන මම කලිමුත් වීඩියෝස් වල දාලා තියෙනවා. බලලා නැත්නම් ඒවත් බලලා ඔයාට තේරුම් ගන්න පුළුවන් වෙයි. ඔන්න ඔය විදිහට ඉතින් මකා ගන්න තියෙන්නේ. විශේෂයෙන්ම දෙයක් කියන්න ඕනේ මේ වැඩේ කරනකොට ඔයාට PicsArt Premium app එක තියෙනවා නම් තමයි ඔතන ස්ටිකර්ස් වල පෙනෙන ලෝගෝස් ගොඩක් ඔයාට කැමති ලෝගෝස් මේකට ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් Premium app එක සල්ලි දීලා තමයි ගන්න තියෙන්නේ අනිවාර්යයෙන්ම Play Store එකේ. ඔයාලට මේ app එක free ගන්න කොහොමද කියලා මම කලින් වීඩියෝ එකක් දාලා තියෙනවා. app දෙක අතර වෙනසත් එක්ක හොඳින්ම පැහැදිලි කරලා. ඉතින් ඒ වීඩියෝ එකත් බලලා ඒ වීඩියෝ එකේ පල්ලා description එකේ දාලා තියෙනවා download කරගන්න ඕන link එක. ඒ link එකෙන් ඔයාට පුළුවන් ප්‍රීමියම් app එක නොමිලේම download කරගන්න. ගිහිල්ලා ඒ වීඩියෝ එකත් බලලා app එකක් download කරලා නැත්තම් කරගෙන මෙන්න මේ දේ try කරලා බලන්න. logo එකක් ඕනම logo එකක් ඉතා පහසුවෙන් හදාගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඉතින් ඔය විදිහට තමයි මම ක්ලෝන් කරන එකෙන් ඒ අකුරු ටික මකාගෙන ඉවර කරේ. ඊට පස්සේ අපිට තියෙන්නේ ඔයාගේ නම ඔයාගේ clan එකේ නම හරි මේකට ඇඩ් කරගන්න. ඒකේ තිබුණ නම ක්ලෝන් ඔප්ෂන් එකෙන් මෙන්න මේ විදිහට මකාගෙන ඉවරුණාට පස්සේ උඩ රයිට් ක්ලික් එක දීලා එතනින් ඒක සේව් කරගෙන ඊට පස්සේ අපිට තියෙන ඔයාගේ plan එකේ නම ඔයාට ඕන විදිහට කැමති විදිහට ඇඩ් කරගන්න මෙන්න මේ ඔයාගේ logo එකට. ඉතින් යට තියෙනවා text කියලා ඔප්ෂන් එකක්. අන්න ඒ ඔප්ෂන් එකට ගිහිල්ලා ඔයාගේ clan එකේ නම මෙන්න මේ විදිහට type කරන්න. clan එකේ නම හෝ ඔයාගේ නම කැමති විදිහක්. ඉතින් මම මේ විදිහට මගේ PUBG name එක දාගන්නවා logo එකට devils කියලා. ඊට පස්සේ right click එක දීලා ඔයාට පුළුවන් ඒක අර මැදට ඇඩ් කරගන්න. මැදට ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් ඕකේ ෆොන්ට්ස් ගොඩක් තියෙනවා. ඔයාට පුළුවන් ෆොන්ට් ඕන තරම් පල්හා තියෙනවා. කැමති ඔයාට කැමති එකක් මැච් වෙන එකක් මැච් වෙයි කියලා හිතන එකක් එතනින් ඇඩ් කරගන්න පුළුවන්.
මේ පෙන්වන ඉතින් මේ ෆොන්ට් එක තමයි. ඔයාලට කැමති නම් ඔතන එකත් තෝරගන්න පුළුවන්. මම මගේ ලෝගෝ එකට ගැලපෙන ෆොන්ට් එක මේ විදිහට තෝරගත්තට පස්සේ ඒකේ සයිස් එක ඇඩ්ජස්ට් කරගෙන හරි සයිස් එකට ආපුවාම ඒක සේව් කරගන්නවා. ඊට පස්සේ තියෙන්නේ අපිට මේකේ කලර් එක වෙනස් කරගන්න. ඉතින් අපිට පුළුවන් මේකේ කලර් දෙකක් මික්ස් කරලා හදාගන්න. මම තෝරගන්නවා එක සයිඩ් එකක් සුදු පාට, අනිත් සයිඩ් එක අලු පාට. දාලා බලමු නිකන් ටිකක් තද අලු පාට දාලා මේක මැච් වෙයිද කියලා. ඔයාලට පුළුවන් ඉතින් කැමති පාටක් මේකට දාලා බලන්න. ඔයාගේ ලෝගෝ එකට මැච් වෙන. ඉතින් මගේ ලෝගෝ එකට සුදුයි අලුයි පාට මැච් වෙන හින්දා මම try කරනවා ඒ දෙක මික්ස් කරලා හදාගන්න. අලු පාට ටිකක් තද වැඩි වගේ. ඊට පස්සේ ඒක ලා කරගන්නවා පොඩ්ඩක්. ලා කරගෙන ඔය යට තියෙන එකෙන් අපිට හදාගන්න පුළුවන් වෙනස් කරලා බැලන්ස් කරලා අපිට කැමති විදිහකට. ඉතින් මම ඔන්න ඔය විදිහට තියාගන්නවා. මැච් වෙයි කියලා හිතලා හරි ගැලපෙනවා. ඉතින් ඊට පස්සේ තියෙන්නේ සේව් කරගන්න. ඔයාට ඕනනම් ඔයාගේ ටයිප් කරගත්ත අකුරු වටේ වෙනම කලරකින් හයිලයිට් කරගන්නත් පුළුවන්. ඒ බෑග්ග්‍රවුන්ඩ් එක කළු පාට තියෙන හින්දා මම මේ ලෝගෝ එකට ඒ වැඩේ කරන්නේ නැහැ. මොකද එහෙම වුණොත් කැත වෙනවා අනිවාර්යයෙන්ම ලෝගෝ එක. ඉතින් මේ විදිහට තමයි අපි ලෝගෝ එක හදාගත්තේ. ඊට පස්සේ සේව් කරගන්නවා ලෝගෝ එක. ඔයාට කියන්න ඕනේ ඉතින් අකුරු නැති ලෝගෝ එකක් වුණත් අපිට එතනින් තෝරගන්න පුළුවන්. අකුරු තියෙන ලෝගෝ එකක් වුණත් එතනින් තෝරගන්න පුළුවන්. ඔයාට කැමති ඕනම ලෝගෝ එකක් එතන ස්ටිකර් කියන ඔප්ෂන් එකේ ගහලා සර්ච් කරපුවාන් පස්සේ ඔයා ගාවට අරගෙන ඔයාට කැමති විදිහට හදාගන්න පුළුවන්. මෙන්න මේ විදිහට වීඩියෝ එක අවසන් වෙනවත් එක්කම ඔයාලට කියන්න ඕනේ තාම කොරෝනා වසංගතය අවසන් වෙලා නැහැ. ඉතින් ගෙවල් වලට වෙලා පරිස්සමෙන් හිටියොත් තමයි ඔයාලට ආරක්ෂා වෙන්න පුළුවන්. ඒ වගේම කියනවා මේ වීඩියෝ එකේ ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙන්න ඇති. ගේමින් සයිඩ් එකේ ඉන්න නංගිලා මල්ලා අක්කිලා අයියලා හැමෝටම මේ වීඩියෝ එකෙන් ගන්න දෙයක් තියෙන්න ඇති. ඔයාලා දෙයක් ගත්තා නම් අනිවාර්යෙන් මගේ channel එක subscribe කරලා bell icon එක click කරන්න අමතක කරන්න එපා. යාළුවන්ටත් දැනගන්න මේ වැඩේ share කරන්නත් අමතක කරන්න එපා. ඉතින් දිගටම එකතු වෙලා ඉන්න මාත් එක්ක අදට නවතිනවා. ආපහු අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. එහෙනම් අදට ඔයාලට සුබම සුබ දවසක්.